අසිරිමත් රුවන්වැලි සෑ පින්බිමේ ලනු පාවඩ එලීමේ මහා පින්කම තුරුවිල නල්ලමුදාව මාවතවැව කෝන්වැව විහාරාධිපති මාලිගාතැන්නේ රතනසාර නායක ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි රුවන්වැලි මහා සෑ මළුව වටා අඩි 1500ක් ආවරණය කරමින් පූජා කරනු ලබන ලනු පාපිසි පූජාව 2026 ජූලි මසදී රුවන්වැලි සෑ පුදබිමේදී. එමෙන්ම පින්වත් ඔබට මෙම පින්කමට නිවසේ සිට දොහොත් මුදුනට තබා සාධුකාර දී දායක විය හැක. එමෙන්ම මෙම පින්කමට සම්බන්ධ වී ඔබට දායක විය හැක. තවද මෙම පින්කමට පූර්ණ දායකත්වයද දැක්විය හැක. උතුම් පින්කමකට සම්බන්ධ වන්න ඔබත් අප හා එක්වන්න. සියලු විමසීම් 071 930 8 297 071 373 8 276 077 69 39 618. ඔබ සැමට තෙරුවන් සරණයි.